මන්නාරම් දූපතේ ජනතාව තමන්ගේ පැවැත්ම වෙනුවෙන් තමන්ගේ නිදහස වෙනුවෙන් තමන්ගේ අනාගතය වෙනුවෙන් දෙයක් කරමින් තියෙන ඒ ඉල්ලීම ඒ අරගලය අපි පිළිගන්නවා. ඒ වගේම ඒ ඔවුන්ගේ ඉල්ලීම ජයග්‍රහණය දක්වා ගෙන යාම සඳහා වන මැදිහත් වීම සියල්ලටම අපේ සම්පූර්ණ අපි දායකත්වය ලබා දෙනවා. ඒක රාජ්‍ය බලය යොදාගෙන ඒක යටපත් කිරීම සඳහා දරන ඒ වෙනුවෙන් මේ මොහොත වෙනකොටත් ප්‍රහාරයන් එල්ල කරලා ඒ ජනතාවට විරෝධය දක්වන්න තිබුණු නිදහස ප්‍රජාතන්ත්‍ර අයිතිය යම්කිසි බාධා කරලා ඒ සිදුවීම ඉතාම දැඩිව පිළිකුල් සහගතව අපි හෙලා දකිනවා. ඒ වගේම අපි ඒකට විරෝධය ප්‍රකාශ කරනවා. ඒ වගේම අපි කියනවා මේ ආණ්ඩුව බලයට ගෙනීම සඳහා මේ රටේ ඒ ප්‍රදේශවල ජනතාව ඇතුළුව මේ රටේ ජනතාව බලාපොරොත්තු වුණු ඔවුන් අපේක්ෂා කළපු දේ නෙමෙයි ඔය ක්‍රියාත්මක කරන්නේ. ඒක නෙමෙයි. මේ වරම පිටිපස්සේ තියෙන ජනතාවගේ අපේක්ෂාව ඒක නෙමෙයි කියන එක අපි නැවත අවධාරණය කරනවා. ඒ නිසා මේ තත්ත්වය තුළ ඉඳගෙන අපි මේ සටන මේ ජයග්‍රහණය දක්වා ගෙන යාම සඳහා වන අකණ්ඩ මැදිහත් වීම සඳහා අපේ සම්පූර්ණ සහයෝගය දෙනවා. මම පැහැදිලි කරන්නම් කාරණු කීපයක්. පළවෙනි කාරණේ තමයි දැන් මෙතන මේ ඇති වෙලා තියෙන තත්ත්වය 2014 වෙනිදා සුනිත්‍ය බලශක්ති අධිකාරිය ගැසට් එකක් ගහනවා අංක 1858 ඇලයිරක් 2 කියලා. ඒ ගැසට් එක මගින් ඒගොල්ලෝ සුනිත්‍ය බලශක්ති අධිකාරිය බලශක්ති සංවර්ධන කලාපයක් විදියට මේ මන්නාරම් දූපත නම් කරනවා. මෙතන තමයි කේන්ද්‍රීය ප්‍රශ්නේ. සුනිත්‍ය බලශක්ති අධිකාරිය කියලා කියන්නෙම අධිකාරියක් විදිහට ලාභ ඉපීම සඳහා මේ මොහොතේ පහුගිය දශක ගණනාවක් පුරාවටම තමන්ගේ අධිකාරියේ මෙහෙයුවේ කිසිසේත්ම දීවර ජනතාව, ගොවි ජනතාව, පරිසර පද්ධතීන් ඒ අපි කතා කරන මේ වනාන්තර හෝ මේ තියෙන දේවල් දිහා නෙමෙයි. ඊටාම නිශ්චිතව ඒගොල්ලෝ බැලුවේ ඒගොල්ලෝ කලාප නම් කරගන්න. එතකොට මේ සුනිත්‍ය බලශක්ති අධිකාරියේ ටිකක් විකාශනය බැලුවොත්. එතකොට ඒගොල්ලෝ පෞගිය කාලවකවානුවක අපි දන්නවා මිනි හයිඩ්‍රෝ පවර්. නැත්නම් මේ කුඩා ජල විදුලි බලාගාර හඳුනගෙන ඒවා ලාභ උපයන්න පුළුවන් කියලා තෝරගෙන ඒවා පුද්ගලික අංශයට පවරන වැඩේ තමයි ඒගොල්ලෝ කරේ. ඊට පස්සේ ඒක ගියා සෝලර් පවර්. සෝලර් හරහා ඉදි කරන්න කටයුතු වලට ගියා. දැන් ඒක ආසන්න වශයෙන් අපි මිට අවුරුද්දකට කලින් හම්බන්තොට ප්‍රදේශයේ ජලාශ මත පාවෙන ජල විදුලි සුළං විදුලි විශේෂයෙන් සූර්ය බලශක්තිය යොදාගෙන බලය කියන්නේ බලශක්තිය නිෂ්පාදනය කිරීම. නැත්නම් සෝලර් පවර් වලට ඒගොල්ලෝ ගියා. දැන් ඒගොල්ලෝ තව ටිකක් එහාට ගිහිලා මේ වින් පවර් වලට යනවා. දැන් මේ සුනිත්‍ය බලශක්ති අධිකාරිය නිසා මගේ පළවෙනි කාරණේ තමයි සුනිත්‍ය බලශක්ති අධිකාරිය 2014 වෙනි මාසයේ 14 වෙනිදා ඔවුන් හඳුනා ගන්නවා මේක නම් කරනවා මේ කලාපය බලශක්ති සංවර්ධන කලාපයක් විදිහට. එතකොට ඒගොල්ලෝ සලකා බලන්නේ විශාල ඉඩම් ප්‍රමාණයක් තියෙනවා, විභවයක් තියෙනවා. ඒකත් පාවිච්චි කරලා පුළුවන් මේ ආයෝජන වලට යන්න. ඒගොල්ලොන්ගේ ක්‍රියාකලාපයේම ඒ තත්ත්වයක තමයි තියෙන්නේ. එතකොට ඒගොල්ලෝ ප්‍රධාන වශයෙන් උත්සාහ කරන්නේ ඒකත් එක්ක ගොවිය කොච්චර ඉන්නවද, දීවරය කොච්චර ඉන්නවද, කලපු ආශ්‍රිතව මොනවද සිද්ධ වෙන්නේ, පරිසර පද්ධතිය මොකද්ද, මේක ඇතුලේ තියෙන සියලු තත්ත්වයන් වලට අදාළව නෙමෙයි. ඒකට ඒක කොයිතරම් උත්තරය ඒක උත්තරය ලැබෙනවා 2017 අපි හැමෝම කතා කරන තඹ පවනි බලාගාර ඉදිකිරීම, සුළං බලාගාර ඉදිකිරීමත් එක්ක ඒකට යට වෙනවා දූපත ඇතුළතලක් ඇතුළේ කියන්නේ ඇල පාරවල් 26ක් ඒ ව්‍යාපෘතියත් එක්ක සුළං ව්‍යාපෘතියත් එක්ක යට වෙනවා. ඒකට ඒක ප්‍රතිඵලය මොකක්ද? 17න් පස්සේ නැත්නම් 18 වෙනකොට අධික ජල ගැලීම් සහ පරිසර පද්ධතීන් වල වෙනසක් ඇති වෙනවා.
එතකොට මෙන්න මේ ක්‍රියාවලිය තමයි අකණ්ඩව මේ ගමන් කරමින් තියෙන්නේ. ඒ නිසා සුනිත්‍ය බලශක්ති අපි ආණ්ඩුවට අවධාරණය කරනවා සුනිත්‍ය බලශක්ති අධිකාරිය වගේ විහුයක් නිර්මාණය කරලා අධිකාරියක් නිර්මාණය කළා ඒකට ලාභය උපයන්න පුළුවන් වෙන වැඩපිළිවෙලක් විදිහට ලාභ උපයන්න සඳහා වන වැඩපිළිවෙලක් විදිහට මේ ආකාරයට ජල විදුලි සුළං බලාගාර සහ සූර්ය බලාගාර ඉදිකරන ගමන් කිරීම බරපතල අනතුරකට ලක් වෙනවා. ඒක ආණ්ඩුවත් අනතුරකට ලක් වෙන මොහොතක් අනතුරකට ලක් විය හැකියි කියලා අපි අවධාරණය කරනවා. ඒ නිසා අපි ඉල්ලා සිටිනවා මේක ජනතාවට සබහාදහමට ඒ වගේම අනිත් අයට වග කියන විදිහට අඩුම තරමේ සුනිත්‍ය බලශක්ති දෙපාර්තමේන්තුවක්වත් පිහිටවලා ඒකේ කාර්යභාරයන් වල තියෙන වගකීමක් මේ රටේ ඇත්ත ඒවත් එක ජීවත් වෙන මිනිස්සුන්ට ලබා දෙන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. ඊට අමතරව මොකද්ද මේ දූපත ඇතුලේ තියෙන தත්ත්වය? මොකද දැන් මේ පුනර්ජනනීය බලශක්තිය සහ විශේෂම සංවර්ධනය මේ සමාගම් වල බලපෑම සම්බන්ධයෙන් මෙතන ඇති වෙලා තියෙන කතිකාව අපි යම්කිසි විදිහකට නිරාවරණය කරගන්න ඕනේ. මොකද්ද මෙතන තියෙන ඇත්ත තත්ත්වය? ඊටාම නිශ්චිතව ගත්තොත් දීවර ප්‍රජාව 22345ක් ඉන්නවා මේ දූපත ඇතුලේ. ඊට අමතරව මාදැල් පාඩු 20ක් ගැසට් කරලා තියෙනවා. ඊට අමතරව කුඹුරු හෙක්ටයාර දැන් මම කියන්නේ 2019 ඉඩම් පරිහරණ ප්‍රතිපත්ති වාර්තාව අනුව land use policy planning report එක අනුව ඒගොල්ලෝ කියනවා මේ දූපත ඇතුලේ කුඹුරු ඉඩම් හෙක්ටයාර 3649ක් තියෙනවා. පොල් ඉඩම් හෙක්ටයාර 915ක් තියෙනවා. හේන් වගා බීම් හෙක්ටයාර 55ක් තියෙනවා. ඒ වගේම හෝම් ගාඩන් ගෙවතු කරගෙන වගාවන් කරගෙන ඉන්න හෙක්ටයාර් 3529ක් තියෙනවා. ඊට අමතරව නාගරික බීම් හෙක්ටයාර් 639ක් තියෙනවා කියලා කියනවා. දැන් මේ මොකද්ද කියන්නේ? මේ කියන්නේ මේ දූපතේ තියෙන දූපත ඇතුලේ තියෙන මිනිසුන්ගේ ජන ජීවිතය, උන්ගේ ආර්ථිකය ගොඩනගලා තියෙන විදිය. දැන් අපිට ප්‍රශ්නයක් නැද්ද? දැන් මේ බලාගාර හදන්නේ මේවා යටපත් කරගෙන නම් මේවා විනාශ කරගෙන නම් මේවත් එක්ක ජීවත් වෙන මිනිසුන්ගේ අනාගතය පිළිබඳව තියෙන බලාපොරොත්තු සුණු විසුණු කරලා නම් අපිට ප්‍රශ්නයක් තියෙනවා. මේක ජීවත් වෙන ජනතාවට ප්‍රශ්නයක් තියෙනවා. ගොවීන්ට ප්‍රශ්නයක් තියෙනවා. දීවරයට ප්‍රශ්නයක් තියෙනවා. කළුපිය ජීවත් වෙන ඒ දීවර ජනතාවට ප්‍රශ්නයක් තියෙනවා. තමන්ගේ දීවර බිම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් කොහොමද කියන්නේ මෙතන සුනිත්‍ය බලශක්ති අධිකාරිය සැලැස්මක් හදලා මේක ආයෝජනය කරනලා බලශක්තිය හදන්න පුළුවන් කියන එකෙන් අපිට බේරෙන්න පුළුවන්. මේක අපි කියන එහෙම වෙන්න බෑ. ඒතම නිශ්චිතව ගත්තොත් මේක මිනිසුන්ගේ සාමාන්‍ය දීවර ගොවි බිම් එක්ක ගැට ගැහුණු ආර්ථිකයක්, ඔවුන්ගේ ජීවන උපායක් සහ ඔවුන්ගේ පැවැත්මක් මේ භූමිය ඇතුලේ තියෙන. එතනින් තමයි මේ ප්‍රශ්නේ අපි ගන්නෙ. ඒ නිසා අපිට පුනර්ජනනීය බලශක්තිය පිළිබඳ වාද විවාදයක් නැහැ. අපිට ඒකට යා යුතුයි. හැබැයි අපිට පුළුවන් ද කුඹුරු ඉඩම් ටික විනාශ වෙන්න ඉඩ දෙන්න. අපිට පුළුවන් ද හේන් බගා ටික ඉඩ දෙන්න. අපිට පුළුවන් ද කලපුව විනාශ වෙන්න ඉඩ දෙන්න. අපිට පුළුවන් ද ඒකත් එක්ක ඊටාම කුඩා ආම්පන්නත් එක්ක ජීවත් වෙන දීවර ජනතාවට තමන්ගේ ජීවන උපාය අහිමි වෙලා ඉඩ දෙන්න. ඒක අපි දකිනවා තම්බපවණි ඒ භූමිය අත්පත් කර. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? ඇක්සස් රෝඩ් කියලා විශාල වශයෙන් ඒගොල්ලෝ සැලසුම් කරපු ප්‍රමාණයට වඩා ඉඩම් අත්පත් කර. ඒගොල්ලෝ එක කුළුණක් හදන්න හෙක්ටයාර් 1.5යි කිව්වා. අක්කර 1.5ක් විතර ගන්න කියලා කිව්වට අද අක්කර 6කට වැඩිය ඒ කුළුණක් හදන්න අද ඒ ටර්බයින් ගහන්න භූමිය අත්පත් කරගෙන තියෙනවා. විශාල වශයෙන් ඒවට යන්න මාර්ග එලි කරලා තියෙනවා. එතකොට මේ තමයි ඔවුන් බලාපොරොත්තු වෙන වැඩපිළිවෙල. හැබැයි අපි බලාපොරොත්තු වෙන ක්‍රියාවලිය. නිසා ඊටාම පැහැදිලිව කිය යුතු වෙනවා පුනර්ජනනීය බලශක්තිය සම්බන්ධ ප්‍රශ්න වෙන තැනක. අපි හම්බන්තොටට ගියාම චන්ද්‍රිකා වැව, කිරිබ්බන් වැවේ පාවෙන සෝලා හදලා ඒවත් එක්ක හදුවම අපි කිව්වා මෙතන තියෙන්නේ මේ ජලාශය නිකන් තියෙනවා හෙක්ටයාර් ගණනක් තියෙනවා නෙමෙයි. මේකත් එක්ක පානීය ජල ප්‍රශ්නයක් තියෙනවා. මෙතන ඉන්නව වලවම් දකුණු ව්‍යාපාරයේ ගොවියෝ 35000ක් මෙතකින් ජීවත් වෙන හෙක්ටයාර් 60000ක් තියෙනවා. මොකද ඒගොල්ලොන්ට දෙන උත්තරේ? ඒ නිසා අපිට හැම තැනකම තියෙනවා පුනර්ජනනීය බලශක්තිය සම්බන්ධයේ එක කාටද කාගේ ඌමනාටද කියන ප්‍රශ්නේ. ඒකට අපි දන්නවා දැන් මන්නාරමේ පිටිපස්සෙත් අපිට පේනවා මහා දැවන්ත
ලංකාවේ ඉන්න මහා ව්‍යාපාරිකයෝ දැවැන්ත එහෙම නැත්නම් ලංකාවේ පළවෙනි කෝටිපතියා දෙවෙනි ඔහොම කියන ව්‍යාපාරිකයන්ගේ ඌමනා මේක පිටුව. දැන් මේ ඌමනාවල් වලට ඇත්ත මිනිසුන්ගේ ජීවිතය සහ ඔවුන්ගේ පැවැත්ම විනාශයට යන්න ඉඩ දෙන්න බෑ. ඒ නිසා අපිට තියෙනවා අරගලයක් සාමූහික අරගලයක්. ඒ බලශක්තිය පිළිබඳ ප්‍රශ්නය නෙමෙයි. ඒ බලශක්තිය මුවාවෙන් කවුද මේව ඇත්තටම කාගේ උමනාවටද එන්නේ මේ ලාභ ලබන්නේ කවුද මේ ගොවිබිම් අහිමි වුණාට පස්සේ අවතැන් වුණාට පස්සේ දැනටමත් මේ ඊසානදී දැන් මෝසම් පටන් ගන්න හදන්නේ දැන් වගා මේ ඔක්තෝබර් පටන් ගන්නවා මේකත් එක්ක මහා දැවන්ත ජන ජීවිතයේ විනාශයට මේ මොහොතේ මේ ආශ්‍රිතව ඉන්න ජනතාව මුහුණ දෙමින් තියෙනවා මහා දැවන්ත ගම් වතුරවල් ඒ නිසා අපිට මේ අනතුරට දාන්න බෑ මේ භූමිය ඇතුලේ ඉන්න ජනතාව. ඒ නිසා අපි කියනවා පුනර්ජනනීය පිළිබඳ බලශක්තිය සම්බන්ධයෙන් තියෙන සාකච්ඡාව අපි තව එහාට ගනිමු. ඒකත් එක්ක බලමු එකෙන් හානි නොවන ගොවීන් හානි නොවන දීවරයන් හානි නොවන සුළුපන්න ජීවිතේ ගොඩනගන දීවරයෝ සහ ගොවියෝ කී දෙනෙක් අපිට බේර ගන්න පුළුවන් පරිසර පද්ධතිය ආරක්ෂා කර ගන්න පුළුවන් ඒවා ආරක්ෂා වෙන සංවර්ධනයක් පිළිබඳව තමයි අපි එදත් අදත් හෙටත් අපි පෙනී ඉන්නේ එවැනි නොවන සංවර්ධනයක් කිරීම සඳහා වන ඕනෑම සැලැස්මක් ආපසු හරවන්න අපි කටයුතු කරනවා අපි හිට ගන්නවා මේ භූමියත් එක්ක මුහුදත් එක්ක කලපුවත් එක්ක වෙරළත් එක්ක සහ ඒකත් එක්ක ජීවිතේ ගොඩනගන ඒ මිනිසුත් එක්ක ඒකයි අපි කිව්වේ මන්නාරම් ජනතාවත් එක්ක අපි ඉන්නවා ඔවුන්ගේ අරගලයත් එක්ක අපි ඉන්නවා ඒ නිසා ඒක ඊටාම සොච්චම් ලාභයක් වෙනුවෙන් ඒක මේ මොහොතේ සුලම් බලාගාරවල ඊළඟ මොහොතේ ඛනිජ වැලි සඳහා වන ප්‍රයත්නය ඊළඟ මොහොතේ මේ තියෙන සියලු සම්පත් උදුර ගැනීමට දරන ඕනෑම ක්‍රියාවලියකදී අපි ඒකට එරෙහිව කටයුතු කරනවා කියන එක සහ අපි මේ රටේ දැවැන්තම ගොවීන් සංවිධානය කරන ව්‍යාපාරයේ විදියට අපි අපේ ගොවීන් සහ ඒ සියලු දෙනා මේ අරගලයත් එක්ක ඒකාබද්ධ කරනවා. බොහොම ස්තුතියි.